Hi everybody, welcome back to SLDL English YouTube channel. Thank you so much for tuning in. So a lot of you requested and a lot of you asked how to learn English from the beginning. How can I learn English from the beginning? I think ඔයගොල්ලන් හුඟ දෙනෙක් අහපු දෙයක් තමයි කොහොමද ඉංග්‍රීසි මුල ඉඳලා ඉගෙන ගන්න කියලා. ඉතින් අපි ටියුටෝරියල් කීපයක් ඉදිරියේදී රැගෙන ඒමට බලාපොරොත්තු වෙනවා. grammar lessons, prepositions ඒ වගේම nouns අපි ටියුටෝරියල් ගොඩක් ඉදිරියේදී අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. අද කරන පළවෙනි ටියුටෝරියල් එක මේක simple present tense ගැන තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. වැඩි විස්තර කතා නොකර අපි යමු වීඩියෝ එකට. simple present tense කොහොමද අපි භාවිතා කරන්න කියලා බලමු. ඉතින් සරල වර්තමානයේ කියලා කියන්නේ සෑම සතියකම සෑම මාසයකම වර්තමානයේ අඛණ්ඩව සිදුවන දේවල් ගැන පැවසීමට භාවිතා කරන දෙයක්. බොහෝ විට සත්‍යවාදී වන ඕනෑම දෙයක් සඳහා අපි සරල වර්තමානය භාවිතා කරනවා. උදාහරණයක් වශයෙන් මම දිනපතා පාසල් යනවා. මම සෑම ඉරිදාකම ක්ලීන් කරනවා. උදාහරණයක් වශයෙන් අපිට කියන්න පුළුවන් he goes to school every morning. She understands English. It mixes the sand and the water. He tries very hard. He tries very hard. She enjoys playing the piano. She enjoys playing the piano. දැන් අපි බලමු මේ වීඩියෝ එකෙන් මොකක්ද අපිට පේන්නේ කියලා. දැන් වෙන සිදුවීමක් vehicle moves to the front. අපි මේ වීඩියෝ එකේ පේනවා කෙනෙක් ඇවිදගෙන යනවා. අපි කියන්න පුළුවන් person walks on the floor with a bag on his hand. Person walks on the floor with a bag on his hand. He takes a phone call to his family. හොඳයි දැන් අපි බලමු simple present tense භාවිතා කරලා එහෙම නැත්නම් සරල වර්තමානයේ භාවිතා කරලා කොහොමද අපි වාක්‍යයක් හදන්නේ කියලා. පළවෙනි එක තමයි subject. උදාහරණයක් ඇටියට අපිට කියන්න පුළුවන් පළවෙනි එක තමයි subject. image එකේ තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් subject. දෙවෙනි එක තමයි verb. තුන්වෙනි එක තමයි object. ඉතින් subject කියලා කියන්නේ subject කියලා කියන්නේ කරන තැනැත්තා. verb කියලා කියන්නේ ක්‍රියාපදය. object කියලා කියන්නේ ක්‍රියාවට භාවිතා වන දේ. අපි දැන් බලමු උදාහරණයක් කොහොමද වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. subject verb සහ object භාවිතා කරලා අපි යමු වාක්‍යයකට. ඉතින් වාක්‍යයට යන්න කලින් පොඩි දෙයක් මතක් කළ යුතුයි. ඉංග්‍රීසි භාෂාවේදී you, we, they කියලා කියන්නේ බහු වචන. ඒ කියන්නේ plural. he, she, it කියලා කියන්නේ ඒක වචන. ඒ කියන්නේ singular. අපි you, we, they කියන එකට negative එහෙම නැත්නම් negative භාවිතා කිරීමේදී අපි do not එහෙම නැත්නම් don't කියලා කෙටියෙන් භාවිතා කරනවා. simple present tense negative. he, she, it කියන එකට අපි does not එහෙම නැත්නම් doesn't කියලා භාවිතා කරනවා. උදාහරණයක් හැටියට you don't or you do not කියලා අපිට කියන්න පුළුවන්. ඊට පස්සේ we don't, they don't. she does not කියලා අපිට කියන්න පුළුවන්. he does not සහ it doesn't. නැත්නම් it does not කියලා අපිට භාවිතා කරන්න පුළුවන්. අපි ඉස්සරහට ගිහිල්ලා බලමු වාක්‍යයක් බලමු. සරල උදාහරණයක් බලමු. මම බත් කනවා. I eat rice. මම බත් කනවා. I eat rice. She plays tennis. ඇය ටෙනිස් ක්‍රීඩාව කරනවා. බලන්න මෙතන play කියන එකට s එකක් එකතු වෙලා තියෙනවා. play කියන එකට s එකක් එකතු වෙලා තියෙනවා. ඒකෙන් අපිට සරල වර්තමානයේ එහෙම නැත්නම් simple present tense අපිට අඳුරා ගන්න පුළුවන් s එකක් එහෙම නැත්නම් es එකක් එකතු වෙනවා. දැන් go කියන එකට goes goes කියලා එකතු වෙනවා.
ඒ වගේ තමයි play කියන එකට plays එහෙම නැත්නම් s එකක් එකතු වෙනවා නේ s එකක් එකතු වීමෙන් අපිට බලා ගන්න පුළුවන් අපිට දැනගන්න පුළුවන් සරල වර්තමානයේ අන වාක්‍යයක් කියලා simple present tense කියලා අපිට බලා ගන්න පුළුවන්. හොඳයි දැන් අපි බලමු කොහොමද simple present tense questions කොහොමද අපි ප්‍රශ්න අහන්නේ. ප්‍රශ්න ඇසීම සඳහාත් අපිට සරල වර්තමානයේ භාවිතා කරන්න පුළුවන්. do කියලා අපි ප්‍රශ්න අහන්න පුළුවන්. do එහෙම නැත්නම් does කියලා subject verb plus object අපිට කියන්න පුළුවන් do you eat rice ඔයා බත් කනවද do you eat rice does he eat rice ඒක වචනයක් සඳහා අපි does කියන එක භාවිතා කරනවා බහුවචනයක් සඳහා අපි do කියන එක භාවිතා කරනවා කලින් අපි ඉගෙන ගත්තා you we they කියන බහුවචන කියලා does කියලා අපි භාවිතා කරනවා ඒක වචනයක් singular verb සඳහා he she it කියන්නේ ඒක වචනයක් ඒ නිසා අපි does කියලා භාවිතා කරනවා ප්‍රශ්නයක් ඇසීමේදී does he eat rice does she eat rice කියලා අපිට අහන්න පුළුවන් do you eat rice do they eat rice do we eat rice කියලා අපිට කියන්න පුළුවන් ප්‍රශ්නයක් ඇසීම සඳහා කලින් කිව්වා මේ මොහොතේ වෙන දෙයක් සඳහා අපි simple present tense භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් සරල වර්තමානයේ භාවිතා කරන්න පුළුවන්. මේ උදාහරණයෙන් අපි බලන්න යන්නේ මේ මොහොතේ සිදුවන දෙයක් අපි කොහොමද කියන්නේ කියලා. ඔයාලට බලන්න පුළුවන් image එකේ තියෙනවා he takes a ball and scores a goal. He takes a ball and scores a goal. ඔහු බෝලේ රැගෙන ගෝලයක් වාර්තා කරනවා. He takes දැන් බලන්න s එකක් ඇතුළත් වෙලා තියෙනවා he takes a ball දැන් මේ මොහොතේදී ඔහු බෝලේ ලබා ගන්නවා he takes a ball and scores a goal ඔහු ගෝලයක් වාර්තා කරනවා ඔහු එහෙම නැත්නම් ලකුණක් ලබා ගන්නවා and scores කියලා අපි s එකක් අන්තිමට ඇතුළත් වෙලා තියෙනවා ඒ කියන්නේ මේ මොහොතේ සිදුවන ක්‍රියා සඳහා අපි s එකක් ඇතුළත් කරනවා he take a ball කියලා අපි කියන්න පුළුවන් නමුත් මේ මොහොතේ සිදුවෙනවා නම් දැන් සිදුවන ක්‍රියාවලියක් විස්තර කිරීම සඳහා අපි s එකක් ඇතුළත් කරනවා he takes a ball and scores a goal cricket match එකක් අපිට බලනකොට අපිට cricket match එකක් බලනවා අපි කියන්න පුළුවන් he takes a ball කියලා අපි කියන්න පුළුවන්. ඒ කියන්නේ මේ මොහොතේ සිදුවන දෙයක් විස්තර කිරීම සඳහා commentators විස්තර ਵਿਚාරය කරන අය කියනවා he takes a ball or he takes the catch කියලා අහන්න පුළුවන්. ඉතින් ඊළඟ image එකෙන් අපි බලන්න යන්නේ යමකුගේ විනෝදාංශ විස්තර කිරීම සඳහා. habit කියලා කියන්නේ විනෝදාංශ කියන එකට. යමකුගේ විනෝදාංශ විස්තර කිරීම සඳහාද අපිට simple present tense එහෙම නැත්නම් සරල වර්තමානයේ භාවිතා කරන්න පුළුවන්. උදාහරණයක් හැටියට image එකේ තියෙනවා he plays cricket every Friday. He plays cricket every Friday. ඔහු සෑම සිකුරාදාකම cricket සෙල්ලම් කරනවා. He plays a cricket. plays කියලා කියන්නේ play කියන එකට s එකක් ඇතුළත් කරනවා. ඊට පස්සේ සරල වර්තමානය වෙනවා he plays cricket every Friday. every Friday කියලා කිව්වට පස්සේ ඒ වාක්‍ය sentence එක වෙලා modify වෙනවා. ඒ කියන්නේ හැම සිකුරාදාම කියන එක තමයි every Friday. වාක්‍ය ඇවිල්ලා අලංකාර වෙලා තියෙනවා every Friday කියන එකෙන්. he plays cricket every Friday. ඔහු හැම සිකුරාදාවකම cricket සෙල්ලම් කරනවා. දැන් ඔයාලගේ විනෝදාංශ පොත් කියවනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තව වෙන විනෝදාංශයක් වෙන්න පුළුවන් ඔයාලා කරන්නේ. දැන් ඔයාලගේ විනෝදාංශ බලන්න කොහොමද සරල වර්තමානයේ යොදලා භාවිතා කරන්න කියලා. මේ උදාහරණයෙන් බලන්න යන්නේ future timetable අනාගත කාලසටහන් විස්තර කිරීම සඳහා. අනාගත කාලසටහන් විස්තර කිරීම සඳහාද අපි
simple present tense සරල වර්තමානයේ භාවිතා කරන්න පුළුවන්. ඉමේජ් එකේ තියෙනවා our train leaves at 10 am. Our train leaves at 10 am. S එක ඇතුළත් වෙලා තියෙනවා leave කියන එකට. leaves අපේ කෝච්චිය උදේ 10ට පිටත් වෙනවා. Our train leaves at 10 am. ඊට අමතරව අපිට කියන්න පුළුවන් sun rises at 6 am. Sun rises at 6 am. අපි තවත් උදාහරණයක් බලමු. Plane arrives at 7 pm tomorrow. Plane arrives at 7 pm tomorrow. I am going to give you another example. There's an English class next Thursday. There's an English class at 4 am. Next Thursday, there's an English class at 4 am. දැන් අපි බලමු simple present tense negative කමද භාවිතා කරන්න කියලා. අපි කලින් ඉගෙන ගත්තා you don't, we don't, they don't කියලා අපි භාවිතා කරනවා කියලා. දැන් අපි බලමු කොහොමද වාක්‍යයක් කොහොමද negative භාවිතා කරන්න කියලා. You don't speak French. You don't speak French. You don't speak French. He doesn't speak German. He doesn't speak German. It doesn't move. We don't have time for rest. We don't have time for rest. Then you don't කියලා තමයි අපි කියන්නේ. You කියන්නේ බහුවචනයක්. We කියන්නේ බහුවචනයක්. They කියන්නේ බහුවචනයක්. ඒ නිසා අපි don't කියලා භාවිත කරනවා. එහෙම නැත්නම් do not කියලා භාවිත කරනවා. He, she, it කියන එකට අපි doesn't කියලා තමයි භාවිත කරන්නේ. don't කියලා භාවිත කරන එක වැරදි. doesn't කියලා භාවිත කරන්න ඕන. He doesn't, we doesn't, it doesn't, she doesn't, we don't, they don't, and he doesn't කියලා අපි භාවිත කරනවා.